ආයි බොවල් මානසික ආතතිය ඔබත් මානසික ආතතියෙන් පෙළෙන කෙනෙක් නම් අනවශ්‍ය බියක් ඇති කරගන්න එපා ඒ කියන්නේ අද මේ වීඩියෝ එක අවසන් වෙනකොට ඔබේ මානසික තත්ත්වය නැති කරගන්න පුළුවන් කරුණු 9ක් ඔබ දැනගෙන අවසන් කියන එකයි මානසික ආතතිය කියන්නේ මිනිස් හිතට දැනෙන සාමාන්‍ය දෙයක් ඔබ මානසික පීඩනයකින් හෝ චිත්තාවේගයකින් කටයුතු කරන විට මානසික ආතතිය ඇති වෙන්න පුළුවන් ඒ වගේම එදිනෙදා වැඩ කටයුතු වල නියැලෙන අවස්ථාවලදී යම් මානසික තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඔබ දන්නවද ඔබේ ජීවිතය සාර්ථක කරගන්න ඒ බලපානවා කියලා. ඒ කියන්නේ එදිනෙදා වැඩ කටයුතු ක්‍රියාශීලීව කරන්නට උනන්දු ඇති කරනවා. නමුත් ඔබ අධික මානසික තත්ත්වයකින් කටයුතු කරන විට ඒ ගැටලුවක් බවට පත් වෙනවා. කොහොම වුණත් මානසික ආතතිය දරා ගැනීම පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙන අතරම ඔබේ සිතුවිලි වලට සිතීමට වගේම ක්‍රියාකාරකම් වලටත් බලපෑම් කිරීමටත් පුළුවන්. අපි දැන් බලමු මානසික ආතති තත්ත්වේ නැති කරගන්න මොන වගේ දේවල්ද කරන්න ඕනේ කියලා. ඉතින් තවමත් ඔබ අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා මේ වගේ වටිනා වීඩියෝ ඔබ ළඟටම ගෙන්න ගන්න. අංක 1. ඔබ සිටින කාමරයෙන් පිටතට පැමිණෙන්න. ඔබ මානසික ආතති තත්ත්වයකින් පෙළෙන විට කාමරයක සිටිනවා නම් ඉතාම ඉක්මනින් ඒ ස්ථානයෙන් පිටවන්න. ඒකට හේතුව නැගිටීම ඇවිදීම වගේ දේවල් ඔබේ මානසික ක්‍රියාකාරකම් වෙනස් කිරීමට උදව්වක් වන නිසයි. යම් රාමුවක සිරවි සිටිනාතෙක් ඔබේ හැඟීම් වෙනස් කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔබ ඔබේ මානසික ආතතියට ඉඩ නොදී තමන් සිටින ස්ථානය වගේම ඉරියව් වෙනස් කරගන්නවා නම් මානසික ආතතියට සමුදෙන්න ඔන්න ඔබටත් හැකියාව තියෙනවා. අංක 2. සංනිධානය කරන්න. ඔබ මානසික ආතති තත්ත්වයකින් පෙළෙන විට යම් දෙයක් පිළිවෙලට සකස් කරන්න උත්සාහ කරන්න. ඔබ නිතර භාවිතා කරන ඔබේ මේසය, ඔබේ ඇඳුම් පැළඳුම්, ඔබේ අනෙකුත් දේවල් පිළිවෙලට තබන්න උත්සාහ කරන්න. ඒක ඉක්මනින්ම ඔබේ මානසික ආතතිය නැති කරගන්න උදව්වක් වෙනවා. අංක 3. හුස්ම ගැනීමේ ක්‍රියාකාරකම් වල යෙදෙන්න. ඔබ විවේකීව සිටින විට හෝ නිදා ගැනීමට ආසන්න වන විට ඔබ හුස්ම ගන්න ආකාරය ගැන මතක් සිතන්න. සිමින් හුස්ම ගැනීම වගේම වේගෙන් හුස්ම ගැනීම ඉතාමත් වැදගත්. ඔබ දන්නවද මේ ඔබේ මනස සංසුන් කරන්න පුළුවන් හොඳම ක්‍රමයක් බව. තප්පර 4ක් පමණ හුස්ම ආශ්වාස කරන්න. ඉන්පසුව තප්පර 7ක් සිරකර තබාගෙන තප්පර 8ක් ඔබේ මුඛය හරහා හුස්ම උදාහරින්න. මේ ආකාරයට හුස්ම ගැනීමේ ක්‍රියාකාරකම් වල නිතර යෙදෙන්න උත්සාහ කරන්න. අංක 4. ඔබේ අදහස් කඩදාසියක ලියන්න. ඔබේ මනසට වද දෙන සිතුවිලි වගේම හැඟීම් කඩදාසියක ලියන්න පුරුදු වෙන්න. එමගින් ඔබේ ප්‍රශ්න ලියා ගැනීමට ඒ උදව්වක් වෙනවා. මිනිත්තු 10ක් පමණ ඔබේ සිතුවිලි වගේම ඔබේ ආතති තත්ත්වයට බලපාන හේතු ලියන්න. එවිට ඔබේ සිතුවිලි ඔබේ හේතු ඔබ දකින නිසා පහසුවෙන් ඒවා හඳුනාගෙන අනවශ්‍ය දේවල් ඉවත් කරගන්න හැකියාව ලැබෙනවා. අංක 5. භාවනා කරන්න. ඔබ මානසික ආතති තත්ත්වයකින් පෙළෙන විට භාවනා කරන්න උත්සාහ කරන්න. හුස්ම ගැනීමේ අභ්‍යාසයන් වල වගේම ඔබේ ශරීරයේ කොටස් ගැන සිහියට නගා ගන්න. උදාහරණයක් විදිහට ආහාර ගැනීමේ ක්‍රියාවලිය ආරම්භයේ සිට අවසානයේ දක්වා සිතන්න. ඒ හරහා ඔබේ මානසික ආතති තත්ත්වය අවම කරගන්න ඔබට හැකියාව ලැබෙනවා. අංක 6. හාස්‍යජනක දෙයක් නරඹන්න. හාස්‍යජනක වීඩියෝවක් එහෙමත් නැත්නම් සිනාසීමට හැකි වීඩියෝවක් මානසික ආතති තත්ත්වයකදී නරඹන්න පුරුදු වෙන්න. ඒක ඔබේ සිතුවිලි මද වේලාවකට යටපත් කරගන්න උදව්වක් වෙනවා. සිනාසීම කුතුහලය වගේ දේවල් සිතට පැමිණෙන විට ඔබේ මනස සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඉතින් ඔබත් මේ දේ උත්සාහ කරලා බලන්න. අංක 7. ව්‍යායාම් වල යෙදෙන්න. මානසික ආතති තත්ත්වයන් තුළින් කරන්නේ ඔබේ සිතුවිලි යම් දෙයක් විසඳෙන තුරු එක්තැනක සිරකර තබා ගන්න එකයි. ඉතින් මේ වගේ වෙලාවක මනසේ සිතුවිලි පැත්තකට කරලා ඔබේ ශරීරයට ව්‍යායාම් ලබා දුන්නොත් ශරීරයේ කොටස් ක්‍රියාකාරී වන විට මනස ඒ පැත්තට යොමු වෙනවා. ඔබ මේ දේ උත්සාහ කරලා බලනවා නම් මානසික ආතති තත්ත්වයට සමුදෙන්න හැකියාව ලැබෙනවා. අංක 8. කතා කරන්න. සමහර විට මේ වගේ තත්ත්වයන් වලදී කුඩා ගැටලුවක් වුණත් විශාල ගැටලුවක් ලෙස ඔබට පෙනෙනවා ඇති. අන්න ඒ වගේ වෙලාවක මිතුරෙක් සමග, දෙමව්පියන් සමග, ගුරුවරයෙක් සමග හෝ ඔබට විශ්වාසය තැබිය හැකි ඕනෑම කෙනෙක් සමග කතා කරන්න. ඔබේ මනසේ ඇති ගැටලුවට විසඳුමක් ඔවුන් සතුව තිබෙන්න පුළුවන්. මේ තමයි මානසික ආතති තත්ත්වයන් වලදී වෙනත් කෙනෙකුගේ උදව්වෙන් මානසික ආතතිය නැති කරගන්න පුළුවන් හොඳම ක්‍රමය. ඉතින් උත්සාහ කරලා බලන්න. අනිවාර්යයෙන්ම මානසික ආතතිය නැති කරගන්න හැකියාව ලැබෙයි. අංක 9. සුවඳ තෙල් වර්ග විසිරුවා හරින්න.
ඔබ දන්නවද සුවඳ වර්ග ඉතාමත් ප්‍රබල චිත්තවේගී හැඟීම් පිබිදවීමේ හැකියාවක් තියෙනවා කියලා. සුවඳ වර්ග ආශ්වාසය කිරීමෙන් මනසේ යම් ප්‍රබෝධයක් වගේම මනස සංසුන් කරන්න පුළුවන්. ජස්මින් ලෙමන් වගේ සුවඳ වර්ග උත්සාහ කරලා බලන්න. අනිවාර්යයෙන්ම මානසික වෙනස් වීම හඳුනා ගන්න පුළුවන්. ඔන්න අපි වීඩියෝ එක පටන් ගන්න කලින්ම කිව්වනේ ඔබේ මානසික ආතතියට බය වෙන්න එපා කියලා. ඉතින් මේ ආතතිය මගහරවා ගන්න මේ කරුණු නවයේ ඔබට උපකාරී වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් දැනුම් පිරුණු ලෝකේ විශ්මිත දෑ ගෙන එන අපි තවත් දවසක මේ වගේ අපූර්ව වටිනා වීඩියෝවක් සමගින් ඔබ ළඟට එන්නට බලාපොරොත්තු වෙනවා. ඔබට සුබ දවසක්.